අද මම වීඩියෝ එක කතා කරන්නේ web page series එකට දෙන 19 වෙනි වීඩියෝ එක. මම මීට කලින් වීඩියෝස් 18ක් කරලා තියෙනවා මෙන්න මේ web page series කියන ටොපික් එක යටතේ. අනිවාර්යයෙන්ම අන්න ඒ වීඩියෝස් 18 බලලා මේ වීඩියෝ එක බලන්න එන්න. අද කතා කරන වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙන ඇප්ලිකේෂන් එකක් තමයි මම ක්‍රියේට් කරන්න යන්නේ. අනිවාර්යයෙන්ම අන්න ඒකත් හොඳට බලලා ඇප්ලිකේෂන් එකක් ක්‍රියේට් කරගන්න. එහෙනම් අද අපි වීඩියෝ එකට යමු. Biology tuition teacher has decided to present a web application to the student who learned online during the pandemic season to their exam result. Imagine that you are a freelancer software engineering and the teacher has seen your work on YouTube channel. He decided to hand over work to you. Read the requirements carefully and make the application the teacher need. Requirement: create a register page, login in page, view result page and edit result page. Register page should be contain the student name, email address and password. Login condition should be email and password. The teacher has fixed email and password login as email as admin@gmail.com and the password as admin@123. If the teacher logs into the system, he should be redirected to the edit result page. In the edit result page, teacher should be able to edit student result as student name, examination date, result release dates, make marks and grade. When a student log into the system, the student should be redirected to the view result page. In the view result page, result viewed in table of the student who log in. මෙන්න මේ විදියට තමයි අද අපිට requirement එක ලැබිලා තියෙන්නේ. මේකද අපිට කියන්නේ online tuition කියන්නේ biology විෂය tuition කරන ජීව විද්‍යාව private class කරන teacher කෙනෙකුට අවශ්‍ය වෙනවා. මේ තියෙන pandemic season එක හින්දා සංගත කාලේ හින්දා එයාගේ පන්තිවල exam වල result online platform එක online web application එකක දාගන්න student ලට පෙන්වන්න විදියට. එතකොට හිතන්නලු ඔයා freelancer software engineer කෙනෙක් කියලා මෙන්න මේ teacher ඔයාගේ YouTube channel එකේ ඔයාගේ වැඩ දැකලා කියන ඔයා YouTube channel එක දාලා තියෙන ඔයාගේ වැඩ දැකලා ඔයාව decide කරගන්නවා මෙන්න මේ වැඩේ කරගන්න. එතකොට මෙන්න මේ requirement එක බාර දෙන්නේ ඔයාට. මේ කියනවා ඔයාට student ලට register වෙන්න page එකක් create කරන්න. එයාලට ඒ වගේම result view වෙන්න page එකකුත් डिजाइन කරන්න කියලා. ඊට පස්සේ මේකේ ඉන්න ටීචර්ට ලොගින් එක يعني ඊමේල් එකක් සහ පාස්වර්ඩ් එකක් ෆික්ස් කරලා දෙන්න කියලා යාට ලොගින් වෙන්න. ඊට පස්සේ ටීචර් මේකේ ලොග් වුණාට පස්සේ ටීචර්ට තියෙන මේකේ ළමයින්ගේ ඩීටේල්ස් يعني ළමයින්ගේ exam marks add කරන්න page එකට තමයි ටීචර් වරගෙන යන්න ඕනේ. ළමෙක් register වෙලා ලොග් වුණාම ළමයා වරගෙන යන්න ඕනේ marks view වෙන. يعني marks තියෙන يعني ළමයින්ගේ marks තියෙන page එකට තමයි ළමයා ළමයින්ව අරගෙන යන්න ඕනේ. මෙන්න මේ විදිහට තමයි රික්වයර්මන්ට් එක අපිට ලැබිලා තියෙන්නේ. අපි දැන් බලමු මේ කොහොමද මම කරගෙන තියෙන්නේ කියලා. මම මෙතන view answer ගියාම මෙන්න මේ විදිහට තමයි page එක මම create කරගෙන තියෙන්නේ. මේ කියුවා මෙතන යතන පුළුවන් student register වෙන්න. ඊට පස්සේ මෙන්න මෙතනින් ගියාම පුළුවන් මෙන්න මේ විදිහට අපි validation part එක add කරගෙන තියෙනවා. ඊට පස්සේ මෙතන login button එක click කරපුවාම ඔයාලට පේනවා. මෙන්න මේ විදිහට login වෙන්න මම create කරගෙන තියෙනවා. ඊට පස්සේ මෙතනින් මම අනිවාර්යයෙන්ම දැන් student කෙනෙක් ऐड कर गिनो लगे रजिस्टर कर गिनो ने मम्मूली में मेरे दिया था ने को आड़े पेन लाइन ना मेरे दिन में देखा क्रिएट कर गिने तीनों वाले टाइम के पेन ना ने पास हुआ हिंद टे मैंने मेरे दिन मामा क्रिएट कर गिने तीनों ये तो पास मामा के डेटाबेस को आड़े पेन ना डेटाबेस मां क्रिएट करने तीन ने मैंने मेरे दिया था मामा डेटाबेस दें पेन ना इधर मागे पासवर्ड मामा टाइप कर गाना मैं को ओपन कर पा रहा हूँ मेरे जिधर हेडी टूल लेकर मगे ओपन उना
මෙන්න මේ විදිහට මම tutor නමින් database එකක් create කරගෙන තියෙනවා. එතකොට මෙතන මම added result කියලා table එකක් හදලා තිනවා. ඒ වගේම student කියලා table එකකුත් මම create කරගෙන තිනවා. added result table එක ගත්තාම මේ විදිහට මම column පහකින් යුක්තව create කරගෙන තියෙන්නේ. මෙන්න මේ විදිහට මම එක create කරගෙන තියෙන්නේ. මෙතන name, e date, o, y, grade. මේ වගේ වාචා මේ දෙක මෙතන date ඉන්න මම මෙතන. ඒ කියන්නේ මෙතන අපි idiot expired ඒ කියන්නේ idiot කියන්නේ exam date එක සහ මෙතන result release කරන date එක කියන්නේ date වලින් දෙන හින්දා එක මම date කියලා fix කරගෙන තියෙනවා. මෙන්න මේ විදිහට මම මේ table එක create කරගෙන තියෙන්නේ. ඊට පස්සේ ගත්තාම student table එක ගත්තාම ඒක මම column තුනකින් මෙන්න මේ විදිහට name, email, password විදිහට create කරගෙන තියෙනවා. එතකොට ඒකේ name, email, password කියන සියල්ලම වාචා සහ data type එක length එක 50ක් විදිහට මම දීලා තියෙනවා. data type එක වාචා විදිහට දීලා තියෙනවා. මෙන්න මේ විදිහට මම database එක create කරගෙන තියෙන්නේ. අපි දැන් බලමු කොහොමද මෙන්න මේක නිසියාකාරව මම create කරගෙන තියෙන්නේ කියලා. මම දැන් හිතන්නම් මේ පැත්තේ තමයි student ගේ site එක. දැන් student මේ පැත්තේ log වෙනවා. teacher තමයි මේ පැත්තේ ඉන්නේ. student මේ පැත්තේ, teacher මේ පැත්තේ. student ඇවිල්ලා මෙයාගේ name එක දීලා දැන් මේකේ log වෙන්න තමයි student try කරන්නේ. student මේ විදිහට name එකක් දෙනවා. දීලා යා email address එකකුත් මෙතන type කරගන්නවා. මෙන්න මේ විදිහට. ඊට පස්සේ දැන් මෙතන මම edit කරොත් එම් password එක නැතුව මට කියනවා enter password කියලා. මම මේක okay කරලා නැත්නම් pass මේ වගේ මම හැම field එකක්ම validate කරගෙන තියෙන්නේ. ඊට පස්සේ මම මෙතන password එක දෙනවා 1 2 3 4 5 කියලා. දීලා මම මෙතන edit student කරපුවාම ඔයාලට පේනවා මෙන්න මේ විදිහට password must be contain at least 8 characters කියලා මට message එකක් එනවා. ඒ කියන්නේ character 8ක්වත් password එකේ අඩුම තියෙනවා කියලා තමයි කියන්නේ. මම ඊට පස්සේ 1 2 3 4 5 6 7 8 9 කියලා මේ විදිහට ලබා දීලා මම edit result කියන button එක click කරනවා මෙන්න මේ විදිහට. එතකොට මෙතන මට alert එකක් එනවා user added successfully. මම මේක okay කරපුවාම මෙන්න මේ විදිහට මම ඔටෝම direct වෙනවා login page එකට. ඊට පස්සේ මම බලන database එකේ මේ student ගේ data ඇවිල්ලා තියෙනවද කියලා. ඊට පස්සේ මම මෙතන student table එක ගිහලා මෙතන මේක refresh කරපුවාම ඔයාලට පේනවා මෙන්න මේ විදිහට මම දැන් add කරපු data එක මෙතන ඇවිල්ලා තියෙනවා. මම මේක copy කරලා තියාගන්නම්. ඊට පස්සේ ගත්තා මම දැන් මේ student log වෙන්න තමයි මම try කරන්නේ. මම අර copy කරන් ආපු email address එක මෙතන paste කරලා password එක මම මෙතන මේ විදිහට type කරගන්නවා. ඊට පස්සේ මම මේක login කියන button එක click කරපුවාම මෙතන login success කියලා alert එකක් ඇවිල්ලා මම okay කරපුවාම මෙන්න මේ විදිහට මාව your result ඒ කියන්නේ අපේ ළමයින්ගේ result තියෙන page එකට මේ විදිහට ඔටෝම එනවා. තවම මේ teacher log වෙලත් නැහැ. details add කරලා නැති හින්දා මෙතන මොකුත්ම අපිට view වෙන්නේ නැහැ. දැන් මම යන්නේ මෙන්න මෙතන teachers teacher log වෙන විදිහ වලට පෙන්වන්න. දැන් මෙතන මම teacher login වෙන හැටි මෙතන ඇත්තටම teacher මම දීලා තියෙන්නේ admin@gmail.com කියන email එක සහ admin@gmail.com කියන email address එක සහ මෙතන password එක මම දීලා තියෙන්නේ admin@123 කියන එක. මම මේ දෙක දිලා login වුණාම ඔයාලට පේනවා මෙන්න මේ විදිහට teacher ඔටෝම added result page එකට තමයි ඒකෙන් එන්නේ. දැන් ඔයාලට පේන මේ දෙකේ වෙනස දැන් student log වුණාම එයාට මේක බෑ නේද? එහෙම වුණොත් එහෙම ළමයට ළමං කවම ලකුණු දාගත්ත හැටි ඕනලාවක එහෙම බෑ. teacher විතරයි කියන්නේ අපි අර email එකයි password එකයි දුන්නොත් තමයි අනිවාර්යෙන්ම මේකෙන් මේ විදිහට ඒ කියන්නේ teacher view වෙන්නේ. හරි. එතකොට ළමයිකටත් මේක ලොකුණා ඉතින් email එක සහ password එක දරගන්න ඕනේ. ඉතින් එහෙම වෙන්නේ නැහැ නේ සාමාන්‍යයෙන්. ඒ දෙක සිකුව වෙන තමයි මම මේ විදිහට create කරගෙන තියෙන්නේ. මම දැන් මෙතන student ගේ නම දෙනවා ශේනුක කියලා. ශේනුක කියලා දීලා මම exam date එක. මම exam date එක දෙනවා. මම දෙනවා 15 කියලා. ඊට පස්සේ මම result release කරපු date එක මම දෙනවා අද දිනය. 26 කියලා දාලා marks මන් දාන ලකුණු 95ක් කියලා. ටිකක් දක්ෂ ළමෙක් ටිකක් නේ ගොඩක් දක්ෂ ළමෙක්. grade එක මන් දානවා 13 කියලා.
ඊට පස්සේ මම මෙන්න මෙතන edit result button එක click කරාට පස්සේ ඔයාලට පේනවා මෙතන මේ විදිහට local size එක මේ alert එක කියන එක මම okay කරපුවාම auto මේ field එක clear වෙලා යනවා අපි දැන් බලමු database එකේ මේක කොහොමද ඇවිල්ලා තියෙන්නේ කියලා edit result page එකට ගියාම මෙන්න මේ විදිහට මම දැන් දාගත ලකුණු ටික මේ විදිහට add වෙලා තියෙනවා ඔයාලට පේනවා හරි දැන් මේ student ඇවිල්ලා ආයෙත් නැවත මේ ටිකේ log වෙන්න හැදන්නේ මෙන්න මේ විදිහට student ඇවිල්ලා කලින් ලකුණු දාලා තිබ්බේ නෑනේ දැන් එයා මෙතන ඇවිල්ලා නැවතත් log වෙන්න තමයි try කරන්නේ log වෙලා ලකුණු කොහමද කියලා බලන්න තමයි එයා try කරන්නේ මෙතන login button එක click කරපු ගමන් ඔයාලට පේනවා මෙතන login success කියලා alert එකක් ඇවිල්ලා ඒක okay කරපුවාම මෙන්න මේ විදිහට ඒ student ගේ ලකුණු මෙතන view වෙන්න පටන් ගන්නවා එයාට මේ විදිහට එයාගේ ලකුණු බලා ගන්න හැකියාවක් තියෙනවා මෙන්න මේ විදිහට තමයි මම අද ඇප්ලිකේෂන් එක ක්‍රියේට් කරගෙන තියෙන්නේ. ඔයාගේ තුන නේම් එක ශේනුක, marks 95, grade එක 13, examination date එක මේ විදිහට බලන්න පුළුවන්, exam release කරපු date එක බලන්න පුළුවන්. මේ වගේ ටීචර් ඇතුළත් කරපු සෑම විස්තරයක්ම මේ ස්ටුඩන්ට් බලා ගැනීමේ හැකියාවක් මම අද හදාගත්ත web application එකේදී ඔයාලට පුළුවන් වෙනවා. අපි දැන් බලමු කොහොමද මේක මම ක්‍රියේට් කරගෙන තියෙන්නේ කියලා. ඔව් මෙන්න මෙතනින් ගත්තාම මුලින්ම කතා කරන්නම් JavaScript එකෙන් පටන් ගත්තාම මේ JavaScript එක ගත්තාම ඇත්තටම මගේ අර page මාරු වෙන එක බල දන්නවා ඒක අපේ මේ requirement එකට බල වෙන්නේ නැහැ මගේ videos කලින් ඉඳලා බලපු කෙනා දන්නවා මෙන්න මේ JavaScript එක සහ මෙන්න මේ index මෙන්න මේක මේක ඇත්තටම අපේ question එක view වෙන එක සහ අර button එක පොමාරු වෙන තමා මේ JavaScript එකෙන් සහ මෙන්න මේ index file එකෙන් කරන්නේ මෙන්න මේ JavaScript එක ගත්තාම මම මුලින්ම කතා කරන්නම් මෙන්න මෙතනින් edit result එකෙන් මෙන්න මේ විදිහට මම මේ page එක create කරලා තියෙනවා මෙතන මම session එකක් දාගෙන තියෙනවා මෙතන admin@gmail.com කියන එකට මේ විදිහට මම මේක create කරගෙන තියෙන්නේ මෙතන මම function එකක් call කරලා දිනවා on click එකේදී on click කියන event attribute එකේදී edit result කියන function එක මම call කරලා තියෙනවා මෙතන ගත්තාම edit result එකට මම ගියාම මෙන්න මේ විදිහට තමයි edit result කියන function එක මම create කරගෙන තියෙන්නේ ඊට පස්සේ මෙන්න මෙතන මේ විදිහට name ex date මෙතන තියෙන date එක ඒ කියන්නේ result release කරපු date එක rr date එක ඒ වගේම marks grade මේ විදිහට මේ හැම id එකක්ම ඒ කියන්නේ මෙන්න මෙතන fields වල දීලා තියෙන හැම id එකක් ඔයාලට පේනවා මෙන්න මේ හැම field එකටම මම id එකක් දීලා තියෙනවා මෙතන id එක name මෙතන id එක ex date මේ වගේ මෙතන rr date මෙතන ID එක marks මෙන්න මේ වගේ දීලා තියෙන හැම ID එකක්ම මෙන්න මෙතනින් අරගෙන තියෙනවා document.getElementById කියන එක දීලා ඒක variable වල store කරලා තියෙනවා ඊට පස්සේ මෙන්න මේ විදිහට XML HTTP request එකක් create කරගෙන තියෙනවා ඊට පස්සේ onReady change එකේ මේ විදිහට function එකක් මම දාගෙන තියෙනවා ඊට පස්සේ මෙතනින් ඇතුළත් කරන්න මෙන්න මෙතනින් post method එකෙන් මෙන්න මේ විදිහට insert result.php කියන ෆයිල් එකට ajax විදිහට මේකේ data ටික යවනවා මෙන්න මෙතනින් අපි බලමුත් එහෙම එන්නේ අන්නේ page එකට ගිහිල්ලා ඒ page එක කරලා තියෙන ඇත්තටම මේ අර post method එකේගෙන සියලුම data ටික මෙන්න මේ විදිහට අරගෙන තියෙනවා variable වලට ඊට පස්සේ මෙන්න මෙතන යනවා validation part එක මෙතන යනවා validation part එක. ඒ කියන්නේ අපි අර fields වල මෙයා empty values එවුවොත් එමෙ අපරාධන අපේ database එකට આવන එක අපරාධයක් නේ. අන්න ඒ හින්දා. ඒ කියන්නේ barrel එකක් miss වුත් එහෙම empty value එකක් આવුත් එහෙම මේ තැන් වලින් එවුව අපිට clear කරලා දෙනවා. ඊට පස්සේ ගත්තාම මේ ඔක්කොම success වුණාට පස්සේ තමයි database එකට අපි insert query එකක් ගහලා database එකට මේ ටික යවලා තියෙන්නේ. මෙන්න මේ විදිහට මම මේක create කරන්න තියෙන ඊට පස්සේ echo එක කියනවා අපිට 1 කියලා මේ වගේ print වල දකින්න තිය අපේ database එකට අපි add කරලා teacher database add කරලා edit student කියන බටන් එක click කරාට පස්සෙම teacher මේ විදිහට echo එකක 1 කියලා මම ඔයාලට කිව්වෙතනදී ඒ වගේ එකක් බලා ගන්න පුළුවන් වුණා අන්න ඒ විදිහට තමයි මේ function එක වැඩ කරන්නේ ඊට පස්සේ ගත්තාම මෙන්න මෙතන මේක ගත්තාම මේක ඇත්තටම මේක තමයි answer php file එක මගේ මේක student registration file එක මෙන්න මේක තමයි ඒකේ මම create කරගෙන තියෙන්නේ student register වෙන්නේ මෙන්න මේ file එකේ මෙන්න මේක මේක ගත්තාම ඇත්තට මම create කරගෙන තියෙන්නේ මේ හැම එකටම මම id දීලා තියෙනවා ඒ වගේම මෙතන මම function දෙකක් call කරලා තියෙනවා send data සහ go login කියන function දෙක
ගෝලෝගින් කියන ෆන්ක්ෂන් එක ගත්තාම ඇත්තටම මෙයාගේ පොඩි එකක් තමයි තියෙන්නේ මම මොකද ගෝලෝගින් කියන ෆන්ක්ෂන් එක මම ක්‍රියාත්මක කරන්න මෙන්න මේ වගේට මෙතන මට ලොගින් එක ක්ලික් කරපුවා මට යන්න ඕනේ මේ වගේ ලොගින් page එකට ඒ හින්දා මේ ෆන්ක්ෂන් එක මම ලොකු දෙයක් කරලා නැහැ ගෝලෝගින් කියන ෆන්ක්ෂන් එකේදී මෙයාම ලොගින් php ෆයිල් එක තමයි මම අරගෙන යන්නේ ඊට පස්සේ මෙන්න මෙතන තියෙන අනිත් ෆන්ක්ෂන් එක ගත්තාම මෙන්න මේකේ තමයි මම මෙන්න මේ send data කියන එක තමයි මම මෙන්න මේ ටික කරගෙන තියෙන්නේ send data කියන ෆන්ක්ෂන් එක ගත්තාම මෙන්න මෙතන තිබ්බ send data කියන ෆන්ක්ෂන් එක මේකෙත් මම අර ඔයාලට මම පෙන්නපු ID ටික මේ විදිහට name email password කියන ID තුනම document.getElementById කියලා දීලා මේ විදිහට variable වල store කරලා තියෙනවා ඊට පස්සේ මම XML HTTP request එකක් create කරගෙන තියෙනවා ඊට පස්සේ post method එකකින් මම insert php එකට මේක යවනවා ඒක ගත්තාම මෙන්න මෙතන තමයි ඒක තියෙන්නේ ඊට පස්සේ post method එකෙන් එන මෙන්න මේ data ටික මේ විදිහට මේකේ ලබාගෙන තියෙනවා name email password කියන තුන මේ විදිහට variable වල store කරලා අන්න ඊට පස්සේ තව මෙතන validation part එක මම add කරලා තියෙන්නේ ඊට පස්සේ මෙන්න මෙතනින් ඔයාලට පේනවා මෙන්න මේ කරලා තියෙන එක දැන් මේ validation කියලා ඔයාලා දන්නවා දැන් يعني empty input field එකක් આવ තියෙන තව මෙන්න මේ validation එක මම හදාගෙන තියෙන්නේ මෙන්න මේ validation එකත් තමයි මෙතනම email එක යම් කිසි pattern එකක් තියෙන දැන් අතම අපි ගත්තොත් එහෙම email address එක @gmail.com කියන එක අපේ ගාව තියෙන හැම email එකටම පොදු ඒ කියන්නේ දැන්ට ලෝකේ භාවිතා කරන සෑම email එකටම @gmail.com කියන ඒ කියන්නේ අන්න ඒක පොදුයි අන්න ඒ හින්දා මම එහෙම නැති එකක් આવත් මෙතන මේ විදිහට validation කරගෙන තියෙනවා මෙතන මේකේ මේකේ පල්ලෙහාට යන්නේ මෙතෙන්ට අන්න ඒ විදිහේ email address එකක් type ඒ කියන්නේ email address එකේ type එකට සමාන email address එකක් આવුත් තමයි මෙතනින් පල්ලෙහාට මේක යන්නේ මේ විදිහට මම හැම එකක්ම validate කරගෙන තියෙනවා මෙන්න මෙතනින් මම password එකේ characters ගන්නත් check කරලා තියෙනවා ඔයාලා දකින්නේ මම characters 5කින් මත password එකක් දීුණා මට කියනවා characters 8කට වැඩි එකක්වත් මට දෙන්න කියලා ඊට පස්සේ මේ ඔක්කොම මේ ඔන්න මේ ඔක්කොම success වුණාට පස්සේ කියලා මේ වැඩේ ඔක්කොම හරි ගියාට පස්සේ තමයි මෙතනින්දී database එකට මම insert එකක් ගහගෙන තියෙන්නේ මෙන්න මේ විදිහට insert query එක මම ගහගෙන තියෙනවා ඊට පස්සේ එතනත් මම echo එකේ මේ විදිහට print කරලා තියෙනවා ඊට පස්සේ මම database එකේ javascript එකේ බලපුවාම ඊට පස්සේ මෙන්න මෙතනින් දෙන මට මෙන්න මෙතන එන්න මෙන්න මේ echo එකේ දාලා තියෙන 1 කියන එක මෙන්න මෙතනින් මම අරගෙන තියෙනවා මෙන්න මේ විදිහට ඊට පස්සේ මෙන්න මෙතන already state change එකක් දාගෙන function එකේ මම ready state එකක් දාගෙන ඒක හතර කරලා මෙතන එන text එක response text කරලා අතන එක 1 වුණොත් තමයි මෙයාට user added successfully කියලා අපි අර දැක්ක student ගේ alert එක යට view වෙන්නේ. ඒ කියන්නේ අර ඔක්කොම වෙලා එතන echo එකේ 1 කියලා වුණොත් තමයි මෙතන text එක අරගෙන මෙතන user added successfully කියලා පෙන්වන්නේ. මෙන්න මේ විදිහට තමයි තුරුම් එක create කරගෙන තියෙන්නේ. ඊට පස්සේ මේ ගත්තාම මේක bootstrap file එක ඊට පස්සේ මේ image එකක් මේක අදාළ නැහැ කියලා මං කිව්වා මේ requirement එකට. ඊට පස්සේ මම දැන් මේක ගැන කතා කරා ඊට පස්සේ login එක ගත්තාම login එකේ ඇතර මෙන්න මේක ගත්තා වෙන්නේ login එකෙත් මම අර කලින් කතා කරා වගේම design එක create කරගෙන තියෙනවා මෙන්න මේ design එක මම login එකේ design එක create කරගෙන තියෙනවා ඒ වගේම මේකේ button දෙකක් ඔයාලට බලා ගැනීම හැකියාවක් තියෙනවා ඒ button දෙකට මම මෙන්න මේ විදිහට on click කියන event attribute එකේ මම check data සහ go to register කියලා function දෙකක් call කරලා තියෙනවා මෙන්න මේ check data කියන පළමුව දැන් අපි check data කියන function එකේදී කොහොමද මේ වැඩේ වෙන්නේ කියලා check data කියන එකේදී ඇත්තට මෙන්න මෙතන උඩ ගත්තාම ඔයාලට පේනවා මෙන්න මේ විදිහට check data කියන මම function එක මේ විදිහට අරගෙන තියෙනවා ඊට පස්සේ මෙතන em සහ password මේ කියන්නේ email සහ password විදිහට මම මේකේ value දෙක document.getElementById කියලා දීලා මේ විදිහට ලබාගෙන තියෙනවා ඊට පස්සේ ගත්තාම ඔයාලට පේනවා මෙන්න මෙතන මම XML HTTP request එකක් create කරගෙන තියෙනවා ඊට පස්සේ මෙන්න මෙතන ඉන්න data ටික post method එකකින් මම select.php file එකකට මම යවලා තියෙනවා AJAX ක්‍රමයට ඊට පස්සේ select.php file එක බලපුවාම ඔයාලට පේනවා මෙන්න මේ විදිහට ඒකෙත් මම session එකක් දාගෙන මෙන්න මේ post method එකෙන් ආපු සියලුම data ටික මේ විදිහට variable වල store කරලා තියෙනවා ඊට පස්සේ මම මෙන්න මෙතනත් validation part එකක් අර කලින් කිව්වා වගේ මෙතන දාගෙන තියෙනවා මේක ඒ කියන්නේ මේක ඔක්කොම වුණාට පස්සේ තමයි මෙන්න මේ විදිහට database එකට මම search එකක් ගහලා තියෙන්නේ database එකට මම search එකක් ගහලා තියෙන්නේ ඊට පස්සේ බලන්න මෙන්න මෙතන මේ එන email එක සහ password එක මෙතනින් මේ ලබා දීපු email එක සහ password එක එක row එකක තියෙනවද කියලා එහෙම තියෙනවා නම් මෙතන echo 2 කියලා එකක් තියෙනවා ඊට පස්සේ ගත්තාම
an eka me widiyata aragena 1 unoth me hari kiyana login success kiya 2 unoth kiyana login details eken wrong login details kiya eken me waradi login details thamai add karala tiyenne me widiyata thamai meka create karagena tiyenne ඊට පස්සේ ගත්තාම මම දැන් මේ ෆයිල් ටික ගැන කතා කරා අන්තිමට මෙන්න මේ view.result.php ෆයිල් එක තමයි මට මෙන්න මේ විදිහට තමයි මම create කරන් තියෙන්නේ student ගේ student ගේ data view වෙන්න ඒක මම create කරගෙන තියෙන්නේ ඒකත් මම ඔයාලට පෙන්නන්නම් මෙන්න මෙතනින් ගියාම ඔයාලට පේනවා මෙතන මම ලබා දෙන password email සහ password එක මෙතන 1 2 3 4 5 6 7 8 9 දීලා මම login වුණාට පස්සේ මෙන්න මේ පේන ටේබල් එක මෙන්න මේ පේන ටේබල් එක තමයි මම එතන create කරගෙන තියෙන්නේ මෙන්න මේ ෆයිල් එකේ මෙන්න මේක ඇතරම මේක තමයි මම create කරගෙන තියෙන්නේ මෙතන database එකට search එක මම ගහලා data ටික අරගෙන තියෙනවා මේ විදිහට තමයි මම මේක create කරගෙන තියෙන්නේ හරි මම නැවතත් මුලින්ම ඔයාලට code ටික පෙන්නනවා මුලින්ම addresresult.php ෆයිල් එක මේ විදිහට තියෙනවා answer.php file bootstrap image insert.php file ඊට පස්සේ insert result.php ෆයිල් එක මේ විදිහට බලාගන්න පුළුවන් ඔයාලට ඊට පස්සේ login php ෆයිල් එක මේ විදිහට view වෙනවා ඔයාලට මෙන්න මේ විදිහට view වෙනවා ඊට පස්සේ ගත්තාම මෙතන javascript එක මේක තමයි වැදගත්ම ෆයිල් එක ඇත්තටම ඔක්කොම ෆයිල් වලදගත් මේක ඇත්තටම ගොඩක් වැදගත් මේක මම මේ විදිහට create කරගෙන තියෙනවා ඊට පස්සේ ගත්තාම select.php ෆයිල් එක මේ විදිහට මම create කරගෙන තියෙනවා ඊට පස්සේ view.result.php ෆයිල් එක මෙන්න මේ විදිහට මම create කරගෙන තියෙනවා ඔව් මෙන්න මේ විදිහට තමයි මම අද මෙන්න මේ requirement එක නිසියාකාරව කරගෙන තියෙන්නේ මම දැන් හිතනවා ඔයාලට මෙන්න මේ වගේ details add කරගන්න පුළුවන් සහ view කරන්න පුළුවන් web application එකක් create කරගන්න පුළුවන් දැනුම ලැබෙන්න ඇති කියලා. එහෙනම් මම ඊළඟ වීඩියෝ එකේ හැමගම් ගිහින් යන්න සිල් දිනාට සුබ දවසක්.